සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මම දැකලා තියෙන best speech to text කරගන්න පුළුවන් software එක. මේක ඔයගොල්ලෝ හැමෝම දන්න OpenAI සමාගමෙන් තියෙන සම්පූර්ණ free software එකක්. ඒ වගේම මම දැකලා තියෙන best ඒ කියන්නේ accuracy එක 100% වගේ තියෙන best speech to text software එක. මේකේ install කරගන්න ඕගොල්ලන්ට පොඩි දෙයක් කරන්න ඕනේ. ඒකත් මම මේ වීඩියෝ එකේ කියලා දෙනවා. ඒ වගේම මම ඕගොල්ලන්ට මේකේ කොහොමද ඕගොල්ලන්ගේ speech එක text කරගන්නේ කියලා ඕගොල්ලන්ට මම මේ වීඩියෝ එකේ පෙන්නනවා. ඕගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඕගොල්ලන්ට මේ වගේ වීඩියෝස් වල notification ඉස්සරහට ලබා ගන්න එතන තියෙන bell icon එක click කරන්න. හරි. දැන් අපි බලමු මොකද්ද කරන්න ඕනි කියලා. මේක මම ඔයගොල්ලන්ට ස්ටෙප් වශයෙන් කියලා දෙනවා. ඉස්සෙල්ලම ඔයගොල්ලන්ට තියෙන්න ඕනේ Google Drive account එක. මේක කම්පියුටරේට install කරන්න පුළුවන්. හැබැයි පොඩ්ඩක් ඔයගොල්ලන්ගේ කම්පියුටරේ slow නම් මේක process වෙන්න පොඩ්ඩක් අමාරුයි. ඒ කියන්නේ මේක open AI සමග කරන නිකන් artificial AI based මේ software එකක්. ඒ හින්දා පොඩ්ඩක් ඔයගොල්ලන්ගේ කම්පියුටරේ පොඩ්ඩක් performance මදි නම් මේක run වෙන්න පොඩ්ඩක් වෙලා යනවා. ඒ හින්දා මේක මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ Google Drive වලින් ඉන්ටර්නෙට් එකෙන්ම කොහොමද මේක ඔයගොල්ලෝ install කරගෙන කරන්නේ කියලා. මේකට ඔයගොල්ලන්ට Google Drive එකක් තියෙන්න ඕනේ. ඔයගොල්ලෝගේ Google account එකක් තියෙනවා. ඔයගොල්ලෝ Google Drive එක free එනවා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මේ Google Drive එකට log වෙලා මේක යන්න ඕනේ මෙන්න මේ new කියන එකට. new එකට ගිහිල්ලා මේකේ මෝ ගියාම ඔයගොල්ලෝගේ ඇත්තටම මේ Google කොලැබරේටර් කියන එකෙන් තමයි මේක මම කරන්නේ. දැන් ඔයගොල්ලෝගේ මේක මෙතෙන්ට එන්නේ නැහැ. ඔයගොල්ලෝ මේක යන්න ඕනේ connect more app කියන එකට. ඒකට ගියාම ඔයගොල්ලෝගේ Google එකේ තියෙන app ටික එනවා. මෙතන මේ filter එක ඔයගොල්ලෝ මේක untick කරලා done කරන්න. ඒකලා මේක ඔයගොල්ලෝ search කරන්න ඕනේ කොලැබරේටර් කියලා. search කරාම ඔයගොල්ලෝගේ උඩට වෙනවා. දැන් මගේ මේක install කියලා වැටෙන්නේ. ඔයගොල්ලෝ මේක ඉස්සෙල්ලා install කරගන්න ඕන. ඒකලා install කරුණාට පස්සේ මේක close කරන්න. close කරාට පස්සේ ඔයගොල්ලෝ ආය යන්න ඕනේ new. ඊට පස්සේ move ගිහිල්ලා මේ app එකට යන්න. එකට ඇවිල්ලා ඉන්නේ. මේකේ ඔයගොල්ලෝ පළවෙනියට කරන්න ඕනේ මේකේ මේ run time එකට ගිහිල්ලා මේකේ change runtime type එකට යන්න ඕනේ. මේකේ ඔයගොල්ලන්ට මුලදී none කියලා තියෙන්නේ. මේක ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ GPU කියන එකට මාරු කරගන්න ඕනේ. ඒ කියන්නේ graphic card එකෙන් run වෙන්න දාන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා ඇති graphic card එකෙන් සාමාන්‍ය coding run වෙනවා හොඳට run වෙනවා. එතකොට GPU කියන එක දාන්න ඕනේ. ඒකලා save. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ plus code එකට යන්න ඕනේ. මේක කරලා ඔයගොල්ලන්ට මෙතන code දෙකක් තියෙනවා run කරන්න. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මේ software එක කියන්නේ Wisper කියලා. AI OpenAI company එකෙන් කරන Wisper software එක. මේ software එක ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මේකට import කරගන්න ඕනේ. එතකොට import කරගන්න ඔයගොල්ලන්ට code දෙකක් තියෙනවා. ඒ code දෙක මම ඔයගොල්ලන්ට description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට copy paste කරන්න තියෙන මේ දෙක. මේක තමයි coding දෙක. මේ දෙක මම මෙතනට paste කරා. දැන් ඔයගොල්ලන්ට මේක run කරන්න තියෙනවා. run කරාම ඔයගොල්ලන්ට පේන ඇති මේක අපේ මෙතනට import වෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති 19 second වලින් මේක import වුණා. දැන් ඔයගොල්ලෝ ඊළඟට කරන්න ඕනේ. එතකොට අපි Wisper software එක මේකට import කරගත්තා. දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේකට අපේ audio file එක ගේන්න ඕනේ. audio file එක ඔයගොල්ලන්ට මේක drag and drop තමයි කරන්න පුළුවන්. මේක ඔයගොල්ලෝ audio file එක තියෙන තැනට ගිහිල්ලා මේක
මෙතෙන්ට drag කරන්න තියෙනවා. එතකොට audio file එක මෙතෙන්ට import වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට import උනාට පස්සේ audio file එක මේකේ තව command එකක් run කරන්න තියෙනවා audio file එක text කරන්න කියලා. ඒකත් මම ඔයගොල්ලන්ට පල්ලා description එකේ දාලා තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට මෙතෙන්ට copy paste කරන්න තියෙනවා. හරි මගේ මේ audio file එක මේ my.mp3 කියන එක ඒක මෙතෙන්ට import වුණා. දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන පල්ලෙහාට ගිහිල්ලා ආය තව code එකක් run කරන්න new එකක් ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ code එක ඔයගොල්ලෝ type කරන්න ඕනේ. මේ Wisper. ඒ කියන්නේ Wisper කියන software එකට call කරන්නේ මේකෙන්. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ දාන්න ඕනේ file name my.mp3. ඊට පස්සේ මේකේ model තියෙනවා medium easy එහෙම කියලා model දෙක තුනක් තියෙනවා. මේකේ medium එක තමයි හොඳම model එක. ඔයගොල්ලන්ට accuracy එකත් හොඳයි, speed එකත් හොඳයි medium එකේ. හරි මේක ඔයගොල්ලෝ මේක ඊට පස්සේ run කරන්න තියෙනවා. මොකද පේන්නේ දැන් මේක convert වෙනවා. convert වුණාට පස්සේ මේක ඇත්තටම මම දැකලා තියෙන හොඳම software එක මෙච්චර කාලයකට දැකලා තියෙන speech එකක් text කරන software එක. මේක AI එකකින් run වෙන හින්දා accuracy එක හොඳටම හොඳයි. ඔයගොල්ලෝ කරලා බලන්න ෆයිල් දෙක තුනක් ඒකල්ලා පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න මොකද මේකේ accuracy කියලා මේක අනික් කට්ටියට දැනගන්න පුළුවන් වෙන ඔයගොල්ලෝ දාන්න. මේකේ පේනවා ඇති මේ detected language එකත් auto detect වෙනවා. මොකද මේක open AI software එකක් හින්දා. මේක පේනවා ඇති මම මේ කරපු ඒවා ඔයගොල්ලන්ට time stamp එකත් එක්කම convert වෙලා එනවා text වලට. මේක ඇත්තටම මම මේ ටික ඇත්තටම accuracy එක 100%යි මේ ටිකේ. මේක මම මගේ භාෂාවෙන්ම කරේ. එතකොට ඒ කියන්නේ මේ accent එක ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍ය English වලින් අපේ accent එකත් එක්ක සමහර software වලින් එන වචන ගොඩක් වෙනස්. ඒ වුණාට මේක ඇත්තටම 100% හරියටම එනවා. මේක ඔයගොල්ලන්ට මේ පේනවා ඇති මෙතන ඊට පස්සේ මේකේ ඔයගොල්ලන්ට SRT ෆයිල් එකක් පුළුවන් text ෆයිල් එකක් විදියට ගන්න පුළුවන්. ඒ වගේ format දෙක තුනක් වෙනවා. මේකේ ඔයගොල්ලෝ මේ ටික ආවේ නැත්තම් මෙතන මේ refresh කියන බටන් එක ක්ලික් කරාම මේ ටික ඔයගොල්ලන්ට පේන්නේ. මේක ඔයගොල්ලන්ට මේ කැමති එකක් download කරගන්න පුළුවන්. මම මේ text එක download කරලා පෙන්නන්න ඔයගොල්ලන්ට. මේ ඕන ෆයිල් එකක් ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි මම මේක open කරලා පෙන්නන්න ඔයගොල්ලන්ට පේනවා ඇති මේ text file එකේ ඔයගොල්ලන්ට මේ comma dot ඔක්කොම center වැටිලා එනවා. හරිද? මේක ඔයගොල්ලෝ කරලා බලන්න. කරලා බලලා පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මොකද ඔයගොල්ලන්ට හොඳටම එනවද මොනවා හරි ප්‍රශ්න තියෙනවද මේකේ? අපි අනික් කට්ටියට දැනගන්න පුළුවන් ඉන්න කමෙන්ට් කරන්න පුළුවන් තරම් මේකේ ඔයගොල්ලන්ට එන ප්‍රශ්න මොනවා හරි තියෙනවද කියලා. මට නම් මේකේ ඇත්තටම හොඳටම වැඩ කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. මේ වගේ videos ඔයගොල්ලන්ට ඉස්සරහට දැනගන්න. සියලු දෙනාට සුබ දවසක්.